right continuation අපි යන ඉස්සරහට අපි නැවතුවේ Nightingale විශ්වාස කරන්න බැරි කතාව නැවතුවේ. The writer presents his character including some human attribute which appears to be very sensitive towards human feelings නේ. එතන මේ කෙටි කතාව තුළ Nightingale ගේ චරිතය මානවීයකරණය කරනවා. මිනිසාට සමීප චරිතයක් බවට පත් කරනවා. It understands that the student has fallen in love with a girl. කොල්ලා කෙල්ලෙකුට ආදරය කරනවා කියලා ඌට තේරෙනවා. Really appreciates this love. මේ ආදරය ඌ මාන විදිහට වර්ණනා කරනවා. අවසානයේ ඌගේ ජීවිතය පරිත්‍යාග කරන මේ කොහොමද යන ආදරයක් වෙනුවෙන්. This is quite peculiar. මේක හරි අමුතුයි. Peculiar කියන්නේ අමුතුයි. Not real. මේක සැබෑ නැහැ. සැබෑ ලෝකෙ මේක වෙන්න බෑ කියන එක නේ. හැබැයි කෙටි කතාව කියවන පාඨක වන අපිට ඒක විඳින්න පුළුවන්. ඒක රස විඳින්න පුළුවන්කම හම්බ වෙනවා. තීම් කියන්නේ තේමාව. ඒතකොට විභාග ප්‍රශ්නයක් අහන්න පුළුවන් ප්‍රොටෙක්ට් ගැන. විභාග ප්‍රශ්නයක් අහන්න පුළුවන් තීම් එක ගැන. The development of the protect ගැන. ඔන්න අහන ප්‍රශ්න. ඔයගෙන් තමයි ප්‍රශ්නේ හැදෙන්නේ. The theme is the main idea of the message. ප්‍රධාන පණිවිඩය කියන එක නවකතාව හෝ කෙටි කතාව තුළ ඉදිරිපත් කරන this is common in any literary work. ඕනෑම සාහිත්‍යමය ශානරයක් තුළ තේමාවක් තියෙනවා. තේමාවක් නැතුව ලියන්න බෑ අපිට. The plot and its incidents could be fabricated around the qualities of a certain personality. කතා වස්තුව ගෙතෙන්නේ යම්කිසි පුද්ගලයෙකුගේ පෞරුෂත්වයක් මත. එහෙම නැත්නම් සමාජීය ගැටලුවක් මත. සමහර වෙලාවට ඒක පාඨකයා වන අපිට යම් ආධ්‍යාත්මික ආචාර ධර්මාත්මක මොකක්ද දෙයක් උගන්වනවා. social taboos කියන සමාජ තහනම් කියන ඒවා. taboo කියන්නේ තහනමක්. ඒක හොඳ නැහැ කියලා කියනවා. The theme contributes to promote the literary value of the story. තේමාව කියන එක සාහිත්‍යමය වටිනාකම කියන එක දිගින් දිගටම ප්‍රවර්ධනය කිරීමක් කරනවා. Right. We'll go to the next page. අවසාන පිටුව සම්බන්ධව page number 21 වල ඇති එක. Right, point of view. Point of view කියන්නේ දෘෂ්ටි කෝණය කියන එක. දැක්ම නැත්නම් දෘෂ්ටි කෝණය කියන එක. It is the position from which the events of a story are observed. කතාවක සිද්ධ වෙන සිදුවීම් දකින පැත්ත. කොයි පැත්තෙන්ද දකින්නේ? ඉදිරිපත් කරලා තියෙන්නේ කොහොමද කියන. මේක ටිකක් අමාරු තේරුම් ගන්න. Point of view කියන එක හැමතිස්සෙම පැටලෙන කතාවක්. සමහර කෙටි කතා තියෙනවා narrator tells the story. කතාව කියන කෙනා කතාව කියනවා. මම දවසක් කැලේ මැදින් යනකොට මම දැක්ක ගහක් උඩ වඳුරෙක් ඉන්නවා. දැන් මම දැක්කේ මම ලියන්නේ කතාව. එතන මම එතන ඉන්නවා. කතාව කියන්නේ narrator. ඒක ස්ටයිල් එකක්. Tells the story as though he is actually taking part in the event. අපි ඒකට කියනවා first person point of view. එතකත් ඒ වලට ඒවා first person narration නැත්නම් first person point of view කියලා කියන්නේ තමන්ම ඉදිරිපත් කරන කතාව. So that the narrator could be the protagonist. මෙතන narrator protagonist වෙනවා. narrator කියන කෙනා ප්‍රධාන චරිතය මුඛ්‍ය චරිතය බාටපත් වෙනවා. or some other character. එයා ප්‍රධාන චරිතය වෙන්නත් පුළුවන්. අනිත් චරිතයක් වෙන්නත් පුළුවන්. In other stories සමහර වෙලාවට narrator does not appear in the story. කතාව කියන කෙනා කතාවේ නැහැ. And relates it as an outsider. එයා බාහිර පුද්ගලයෙක් වශයෙන් කතාවක් කියනවා. Who knows everything. හරි රොඩින දෙයියෝ වගේනේ. උඩින්ද බලන් ඉන්නවා අන්න මිනිස්සෙක් යනවා කැලේ මැදින්. යනකොට එයා දකින්නවා ගහක් උඩ වඳුරෙක් ඉන්නවා. ඒක කතෝරේ එතන නැහැනේ. Who knows everything that goes on including what the characters think and feel. හැබැයි යාට පේනවනේ. චරිතය හිතන දේත් පේනවා. චරිතය කරන දේත් පේනවා. නේ? අනේ දෙයියෝ දන්න බම්බුව කියලා කිව්වොත් එහෙම ඒකත් දෙයියොන්ට ඇහෙනවා උඩේ ඉඳලා. ඒ වගේ දෙයක්. This is called third person omniscient point of view කියලා අපි කියලා කියන්නේ. එතකොට ප්‍රධාන වශයෙන් ලේඛකයෝ භාවිතා කරන ශෛලීන් දෙකක් තියෙනවා. point of views දෙකක් තියෙනවා. first person point of view කතුවරයා එතන ඉන්නවා. අනිත් එක third person point of view ඒ කියන්නේ කතුවරයා එතන නෑ. එයාට හැබැයි ඔක්කොම පේනවා.
ඒකේ ඔමිනිසන් කියන එක අභ්‍යන්තරයේ තේරුම් ගැනීම අභ්‍යන්තරයේ ඉදිරිපත් කිරීම මේ හැමදේම දකින්න පුළුවන්. Also there can be third person limited point of view කෙලෙකුත් තියෙනවා in which the narrator confines the reader's knowledge to what is observed. පේන දේ විතරයි කියන්නේ අන්න මම කතා තුන කියන්නම්කෝ. මම දවසක් කැලේ මැදින් යනවා. මම දවසක් කැලේ මැදින් යමින් ඉන්නකොට මම දකිනවා ගහක් උඩ වඳුරෙක් ඉන්නවා. මං හිතනවා අඩේ වඳුරා මගේ දිහා බලන් ඉන්නව නේද කියලා මං හිතනවා. ඔන්න ඒක මොකද්ද? ඒක ෆස්ට් පර්සන් නේ. ඊළඟ කතාව. දවසක් මිනිහෙක් කැලේ මැදින් යනවා. මිනිහා ගහවඩ බලනකොට දකිනවා ගහවඩ වඳුරෙක් ඉන්නවා. ඔන්න ඕක එකක්. ආයෙ මම මේ කතාව කියනවා. දවසක් මිනිහෙක් කැලේ මැදින් යනවා. මිනිහා දකිනවා ගහවඩ වඳුරෙක් ඉන්නවා. උඩ බලනකොට මිනිහා හිතනවා අඩේ ගහවඩ වඳුරෙක් ඉන්නව නේද කියන එක. මොකද්ද වෙනස මේ දෙකේ? මම ඉස්සෙල්ලම කියපුවේ මොකද්ද? මිනිහා හිතපු දේ කිව්වේ නෑනේ. එහෙනම් ඒක ලිමිටඩ්. මිනිහා හිතපු දේ කිව්වනම් ඒක ඔමිනිසන්ට් එක. මොන වගේ ශෛලීන් තුනක් අපි භාවිත කරනවා. ටෝන් තාලේ නැත්තම් ලතාව කියන එක නේද? මේ කතා කරන ටෝන් එක. ස්වරය වගේ දෙයක්. This is the way in which the author's language කතුවරයාගේ භාෂාව කියන එක කොහොමද යෝජනා කරන්නේ ඔහුගේ ආකල්පයන් attitudes to the events as well as the characters describe. ඔහු කොහොමද චරිත විස්තර කරන්නේ? චරිත පැහැදිලි කරන්නේ. ඒකට ඔහු භාවිත කරන භාෂාවේ තියෙන රිද්මය කොහොමද කියන එකනේ. එතන මෙහෙම කරන්න පුළුවන් නේ. මම දවසක් කැලේ මැදින් යමින් ඉන්නවා. ගමන් කරගෙන ඉන්නවා. මම දකිනවා වඳුරෙක්. අර ඔක මෙහෙම කියන්නත් පුළුවන් නේ. දිනක් මහ වනාන්තරයේ මැදින් මම බොහෝ වෙහෙසකර ගමනක් යමින් සිටියේදී ගසක් මත නැගී සිටි වඳුරෙකු මගේ නෙත ගැටිලා. ඔක එක තව රටාවක් නේ. එතන මේ මගේ ඩික්ෂන් එක මම ලියන විදිය මේක මගේ ශෛලිය කියන එක. ඒක තමයි ටෝන් එක කියලා කියන්නේ. It is the author who decides on the events. කතුවරයා තමයි සිද්ධි තීරණය කරන්නේ. චරිතවල ගුණාංග තීරණය කරන අපි නෙවෙයිනේ. ඒක යයි කතාවනේ. He uses his language to build up strong mental pictures. හැබැයි ඔහු ඉදිරිපත් කරන කතාව තුළ ඔහුට පුළුවන්කම හම්බ වෙන්න ඕනේ අපේ හිතේ රූපයක් මවන්න. නැත්තම් ඔහු අසාර්ථකයි. Sometimes the tone could be emotional. භාවාත්මක හැඟීම්බර ටෝන් එකක් වෙන්න පුළුවන් නේ. මේ නව කතාව මේ කෙටි කතාව කරනකොට ඔයගොල්ලන්ට තේරෙයි කොයිතරම් ඉමෝෂනල්ද මේ වගේ භාෂාව කියන එක. අපි දැන් ඔය පරණ සිලබස් එකේ කලින් කතා කරපු කතාවක් තියෙනවා හැපි ප්‍රින්ස් කියලා. මොකද කියලා තියෙන්නේ. ඒ හැපි ප්‍රින්ස් කියන කතාවෙත් අපිට ඉන්නේ කුරුල්ලෙක් ඉන්නේ. කුරුල්ලෙක් සහ පිළිමයක්. පිළිමයක් සහ කුරුල්ලෙක් අතර වෙන කතාවක්. එතකොට රජුරු මැරිලා කුමාරයා මැරිලා කුමාරයා වෙනුවෙන් රන් පිළිමයක් හදලා තියෙනවා. රත්තරන් ආලේපිත පිළිමයක් මැනින්ගල් දා පිළිමයක් හදලා තියෙනවා. ඉතින් කුරුල්ලෙක් එනවා වින්ටර් එකේ ඉන්න ඔන්න මෙන්න තියලා උණුසුම් කාලගුණයට යන්න. එදාර යන්න හම්බෙන්නේ කුරුල්ලා මෙතන ඉන්නවා පිළිමයට. පිළිම කතා කරන කුරුල්ලත් එක්ක. කතා කරලා කියනවා මගේ හැක් ගලවන් ගිහිලා දීපන්. අතන දුප්පත් ළමෙක් ඉන්නවා කණ්ඩ නැතුව ඉන්නවා කියන එක. එමු කරනවා ඒක. ඊට පස්සේ ඊළඟ හැක් ගලවන්න කියනවා. ඒකට පේන්නේ නැහනේ කියලා කියනවා. ඊට පස්සේ කමන්නේ මට වෙනුන නැතුන කමක් නැහැ කියලා කියනවා. කොහොම එකක් ගිහින් දෙනවා. දැන් මූ යන්නේ නැහැ කුරුල්ල යන්නේ නැහැ. යන්න විදියක් නැහැ. අහු දැස්තේ පේන්නේ නැහනේ. එහෙනම් කුරුල්ල ඉන්නවා. ඇගේ තියෙන අත්තරම් පතුරු ඔක්කොම ගලව දුප්පත් මිනිස්සුන් දීලා කුරුල්ල මැරෙනවා අන්තිමට. ඒතර ඒකත් මේක මේ ෆේරි ටේල් ඉෆෙක්ට් එකක් මෙතන තියෙන්නේ. ඒක හරි ඉමෝෂනල් ඒක. දැන් මේ කතාව කරද්දිත් ඔයගොල්ලන් තේරෙයි කොයිතරම් ඉමෝෂනල් ගතියක් මෙතන තියෙනවද කියන කුරුල්ල සම්බන්ධව. So emotional which could create sympathy අපිට අනුකම්පාවක් දුකක් ලෙන්ගතුකමක් ඇති කරන්න පුළුවන් නේ. එහෙම නැත්නම් වෛරයක් කෙනෙක් වෙත වෛරයක් ඇති කරන්න පුළුවන් තරම් ප්‍රබල ලේඛනයක් ඉදිරිපත් කරන්න පුළුවන් ලේඛකයෙකුට. සමහර වෙලාවට මේ භාෂාව කියන එක සාර්කස්ටික් පරිසාර්කස්ටික් අනුම් පදයක් උපහාසාත්මක භාෂාවක් තියෙන්න පුළුවන්. මූඩ් එක අවසාන කතාව භාවය කියන එක. කතුවරයා අපි තුල ඇති කරන භාවය අපේ මනස්තලය මනස්තාපය කියන එක. It is the particular feeling that reader derives from the short story. කෙටි කතාවක් කියවලා පාඨකයා
සාදා ගන්නා හැඟීම කියන එක. Some short stories are fabricated in such a way that the characters occupy in the hearts of the readers. නේ සමහර චරිත අපේ හදවතේ තාම තියෙනවනේ. නොත්‍රිදාමයේ කුදා ඔයගොල්ලෝ බලලා නැත්නම් Hunchback of Notre Dame. කුදාගේ චරිතය මැකෙන්නේ අපේ හිතවලින්. නේ රොබින් හුඩ් බලලා තියෙනවා රොබින් හුඩ්ගේ චරිතය. සමහර මැකෙන්නේ නැහැ. ඒක හැමදාම චරිත ඒ ඉදිරිපත් කරලා තියෙන විදිහට තියෙනවා. ගම්පෙරලි නම් කතාව කියලා තියෙනවා නම් ඒකේ තියෙන සමහර චරිත මැකෙන්නේ නැහැ අපිත් වලින්. සමහර ෆිල්ම්ස් වල තියෙන චරිත මැකෙන්නේ නැහැ. හැමදාම අපිත් එක්ක ජීවත් වෙනවා. මේක ඇත්ත නෙවෙයි බොරුවක් නෙමෙයි. එහෙම චරිතයක් තිබ්බනේ ඔලිවර් ට්විස්ට් කියන චරිතය. මතක් කරගම අපිට මතක් වෙනවා ඉඳපු දුක කොහොමද මතක් වෙනවා අපිට. ඒවා ඇත්ත නෙවෙයි. ඒ වුණාට කතුවරයට පුළුවන්කම තියෙනවා මේ මූඩ් එක අපි තුල හදන්න. Though the characters are imaginary, මනක්කල්පිත චරිත කියන ඒවා. They become very close to the reader. For instance, in the fairy tale The Nightingale and the Rose, මේ අපි ඉගෙන ගන්න කතාවේ පවා Nightingale කියන කුරුල්ලාට දෙනම මානව ලක්ෂණය. Therefore, there is little credibility in the character. මේක වළංගු චරිතයක් නෙවෙයි. කුරුල්ලෙකුට කතා කරන්න බෑ හිතන්න බෑ. ඒක බොරුවක්. හැබැයි the behavior of the bird, මේ කුරුල්ලගේ හැසිරීම pierced into the hearts of the reader. පාඨකයාගේ හදවත සිදුරු කරනවා. සිදුරු කරලා හදවත අභ්‍යන්තරයට ගමන් කරනවා. It is quite pathetic to read. හරි ෂෝකි කියවන්න how it tries to make the white rose red. කොහොමද කුරුල්ලා සුදු රෝස මලක් රතු පාට කරන්න යන්නේ උගේ ලේවලින් කියන එක. Ultimately අවසානයේ කොහොමද උගේ ජීවිතය පරිත්‍යාග කරන්නේ ළමයෙකුගේ ආදරයක් සැබෑ කරගන්න කියන දේ අපි දකිනවා. ඒකයි අතිකරන මූඩ් එක අපි තුල. Right. එතකොට අපිට යන්න පුළුවන් කතාවට. So I am going to the story. Page number 14 and 15. You are given the list of difficult words. ඒවා එතන තියෙනවා. ඒවා බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. එතකොට මේක මම කරද්දී සමරික් හදනවා අපි. කතාව සමග සමරි එකත් හදාගෙන තමයි යන්නේ. So මම කතා කරනවා මම කතා කරද්දී වැදගත් කාරණාවක් ආවොත් ඔයගොල්ලෝ ලියා ගන්න පුළුවන්. අමාරු වචනයක තේරුම ඩික්ෂනරි එකෙන් හොයන්න පුළුවන් ඔයගොල්ලන්ට. Nightingale is a singing bird. Nightingale කියන්නේ ගීත ගායනා කරන පුංචි කුරුල්ලෙක්. වැදගත් දෙයක් තියෙනවා ලියා ගන්න. It's a very minute bird. ඉතා කුඩා කුරුල්ලෙක්. පන හයිය නැති කුරුල්ලෙක් මේක. Nightingales-ලා. Not hard lives. Not like eagles නේ. අපි අර eagle කියන කවිය කතා කරා නේද? මේ ප්‍රබලත්වය දැක්කනේ අපි. මේක එහෙම නෙවෙයි. මෝ දුර්වල කුරුල්ලෙක්. Rose කියපු ගමන් මතක් වෙන්නේ මොකද්ද? ස්නේහවාදීත්වයනේ. ආදරය තමයි සංකේතවත් කරන්නේ රෝස මලක් කියන එකෙන් නේ ස්නේහය කියන එක. මාතෘකාව තුල මොකක්ද තින්නේ? මම දැන් කතා කරා මේ සම්බන්ධව. ටොපික් එකකින් දෙන්නේ මැටීරියල් එක නේ. දැකද ඔයගොල්ලෝ ඒක? ටොපික් එක මැටීරියල් එක. මම ලියාගන්න. right. උතර මේ කතාව තුල ඔයගොල්ලෝ දකි ඩයලොග් ෆෝම් එක තියෙනවා. ඩයලොග් ෆෝම් එක. ඩයලොග් කියන්නේ මොකද්ද? සංවාදාත්මක ස්වරූපය. ඒ වගේම මේකේ තියෙනවා මොනොලොග් ෆෝම් එක. what is monologue form? තමන්ටම කතා කරගන්න. තමන්ටම කියව ගන්න. කවුරුත් එහා පැත්තේ නැහැ. මම මටම කියා ගන්නවා. මොනොලොග් ෆෝම් එක. MONOLOG මොනොලොග්. ඒ පළවෙනි දෙබස එහෙම දෙබසක්. sorry පුටනේ එහෙම වගේ දෙයක්. එයා යාටම කියාගන්නේ. She said that she would dance with me if I brought her red roses. රතු රෝස මල් ගෙනාව නම් එයා මාත් එක්ක නටනවා කියලා එයා මට කිව්වා. ඒකට බලන්න අවිහිංසක ආසාවක් නේ. කෙල්ලෙක් එක්ක නටන්න තියෙන ආසාව නෙමෙයි දකින්නේ.
අර දැන් කාලේ කොල්ලෝ කෙල්ලෝ කෙනා නටන්න යන්නේ නැහනේ. එහෙම එකක් නැහැනේ. එහෙනම් මේ මොකද්ද පෙන්වන්නේ? මොන යුගයේද පෙන්වන්නේ? මේ වික්ටෝරියන් නීරා එක පෙන්වන්නේ. මේ වික්ටෝරියානු යුගයේ අර තිබුණු ලස්සන නැටුම්, බෝල් රූම් ඩාන්සර්ස් මේ පෙන්වන්නේ. අර පළවෙනි වාක්‍ය තුලින්ම හදනවා මොකද්ද සිටින් එක කියන එකනේ. ඒ යුගය මවනවා, කාලය මවනවා යා. දැන් බලන්න අර අපි ඉගෙන ගත්ත කලින් පිටු තුන ගැලපෙන විදිය මේකට. ඒ හැමදේම මේක තියෙනවා. right cried the young student මෙතන cried කියන්නේ බහුවාර්ථක පද බහුවර්ථ පදයක්. එකක් ඇඬුවා කියන එක, එකක් කෑ ගැසුවා කියන එක. කොහොම හරි ඔහුගේ කටෙන් සද්දය ආවනේ. ඔහුගේ සද්දය ආවේ නැත්තම් කුරුල්ලට මේක ඇහෙන්නේ නැහනේ. එහෙනම් මේ හඬ පිට වුණා. බැලපොම් සහගත හඬක්. නාය දකින්න මොකද්ද ඔයගොල්ලෝ? පළවෙනි වාක්‍ය තුලම කවුද හඳුන්වලා දෙන්නේ? කතාවේ ප්‍රොටගනිස්ට් හඳුන්වා දීමක් කරනවානේ. ස්ටුඩන්ට් ඉන්නවා මෙතන අපිට. ප්‍රධාන චරිතය අපිට ඉන්නවා. කෙටි කතාව නව කතාවක න ะ. පිටු 10ක් 15ක් ඇයි මූ හඳුන්වා දෙන්න. ඒකයි වෙනස මේකේ. But in all my garden there is no red rose. මොන පළවෙනි පේලිය මොකක්ද ආවේ? ඉෂුව එකක් එනවානේ. මොකද ඉෂුව එක? කෙල්ල මට මලක් ගේන්න කියනවා. red roses ගේන්න කියන්නේ red rose කියන එක ආදරේ සංකේතය, symbol of love කියන එක red rose. හැබැයි මගේ garden එකේ රතු රෝස මලක්වත් නැහැ. ඔන්න initial conflict එකක් මතු කරා. පුංචි ගැටුමක් මතු කරා නේ. දැන් මෙන්න මේ ගැටුම තමයි දිනු කරන්නේ මෙයා. පළවෙනි පේලිය තුල ගැටුමක් මතු කළා මෙයා. conflict එක ඇවිල්ලා. ඒකට බය නැතුවම ඊළඟ පේලියේ දෙවෙනි චරිතය හඳුන්වනවා දෙනවා. කවුද? Nightingale හඳුන්වනවා දෙනවා. දැන් මේ කතාව යන්නේ student Nightingale red rose. ඔය තුන අතර තමයි කතාව යන්නේ. From her nest in the home oak tree. Find the home oak tree කියන එක බලන්න එහා පැත්තේ තියෙනවද කියලා පුතේ වචනේ. යන්නේ. ඔය ඕක් කියන දන්නව නේද? ඕක් ගස ඒක යුරෝපයට සම්බන්ධ ගසක්, ලන්ඩන් වලට සම්බන්ධ ගසක්. ඒකේ වර්ග තියෙනවා. There are different types of trees. Home oak is the oldest one, biggest one. මේ ඒක වර්ගයක්. HOLM home oak trees. ඕක් ගස් වර්ගයක් මේක type of oak trees. So if you want, you can check the internet later. You can type this word homework කියලා ගහපු ගමන් ලොකු ගහක් පෙන්නයි. ගිදී කියලා ලස්සන ගහක් එක. නෙස්කන කැදල්ල කියන එකනේ කූඩුව කියන එකනේ. එතන කූඩුවේ හිටපු කිරිල්ලිට නයිටින්ගේල්ට ඇහෙනවා ඔහුව නේ. දැන් මොකද්ද උනේ? මොකද කරේ මේ? නයිටින්ගේල්ට ඇහුණා. ඒ කියන්නේ අර හියුමන් ඇට්‍රිබියුට් එක ගන්න උඩ එන්න දෙයක් නැහැ නේ. උට අපුව තීරණ දෙයක් නැහැ නේ. එහෙනම් ඔන්න පළවෙනි එකේම නයිටින්ගේල්ට ඇහුණා කියපු ගමන් හියුමන් ඇට්‍රිබියුට් එකක් කරලා ඉවරයි කතුවරයා. දැන් අපි දන්නවා නයිටින්ගේල් ඇට්‍රිබියුට් පර්සනිෆයි වෙච්ච දෙයක් කියලා අපි දන්නවා. ඉතින් කිරිල්ලිය බැලුවා. ගස්වල කොළ අතරින් බැලුවා. wondered. අය පුදුම වුණා. අපි දන්නේ ඇයි පුදුමුනේ කියලා. පස්සේ ඒකට උත්තරේ හම්බ වෙනවා. But however she wondered. Wondering is a human attribute. දකින්නවනේ මානව ගුණාංගය. ඒතර දැන් මෙයා මානවයෙක් කියලා ඉවරයි. අර ආය අඬනවා. අනේ මගේ garden එකේ රතු රෝස මලක් නැහැනේ. No red rose in all my garden. කියලා මු අඬනවා. ඒක exclamation mark එකක් තියෙනවා නේද? විශ්මය ප්‍රකාශ කිරීමක්. exclamatory ගතියක් තියෙනවා. පළවෙනි වාක්‍යයේම repeat එකක් මෙතන තියෙන්නේ. repetition එකකුත් තියෙනවා. එයා නැවත නැවත කියනවා. රතු රෝස මලක් නැහැනේ කියන්නේ.
ඉතින් කවිය මේ ලේඛකයා කතා කරන්නේ මොකක් සම්බන්ධයෙන්ද? ආදර සම්බන්ධයෙන් කතා කරන්නේ. එයාගේ තේමාව වෙන්නේ ආදරය කියන එකනේ. හැබැයි කෙල්ල ඉල්ලන්නේ මොකද්ද? මම රතුරු සමලක් තියන්න නැත්නම් මම නෑ. එහෙම කියන්නේ. ඒ මොකද්ද? අය ඔරිජිනල් කන්ඩිෂනල් ලව් කියලා කියන්නේ. තත්ත්ව දාපු ආදරයක් කියන එක නේ. මට රතුරු සමලක් තියන්න නැත්නම් මම නටන්න දෙන්නේ නෑ. කන්ඩිෂනල් ලව්. ඒක ලියා ගන්න වචනේ. ඒක පාරක් ආව ප්‍රශ්නයකට ආව කන්ඩිෂනල් ලව් කියන එක. කන්ඩිෂනල් ලව්. කන්ඩිෂන්ස් දානවා. මට ගියක් තියන්න නැත්නම් මදින්නේ නෑ. එහෙම දානවා නීති. මෙතනත් එහෙම සීන් එකක් යන්නේ. මැටීරියලිස්ටික් ලව්. භෞතිකවාදී ආදරයක් නේ. සැබෑ ආදරේ නෙවෙයි හොයන්නේ මලක් දුන්නොත් හරි කියන එක. අල්ලස් ගන්නවා. He cried and his beautiful eyes filled with tears. ඔහුගේ ලස්සන ඇස් කඳුලෙන් බර වුණා. On what little things does happiness depend? Then what's ඒක එක්ස්ක්ලමේටර් එකනේ. අයියෝ අනේ කියන එක. කොයිතරම් පුංචි දේවල් මතද ආදරය සතුට කියන එක රඳාපවතින ඩිපෙන්ඩ් කියන සතුට රඳාපවතිනවා කියන ඩිපෙන්ඩින්. ආදරය යනු සතුටට හේතු වන දෙයකි කියලා මේ කියන්නේ. මම කියවලා තියෙනවා I have read all that the wise men have written. මම බුද්ධිමත් මිනිස්සු ලියලා තියෙන හැමදේම කියවලා තියෙනවා. මම දැන් මොකද මතු කරන්නේ මේ? කොල්ලා කියන චරිතය මවනව නේද? ස්ටුඩන්ට් කෙනෙක් කෙල්ලෙකුට හිත ගිහිල්ලා ආදරය කරන්න යනවා. ඔහුට බුද්ධියක් තියෙනවා. ලස්සන ඇස් දෙකක් තියෙනවා. ඔහු ගොඩක් පොත් කියවන මිනිස්සෙක්. මේ චරිතය මතු කරන්නේ. චරිතය විස්තර කරන්නේ. මේ කෙලින් කියන්නේ නෑනේ. අපිට ඒක ආගියු කරලා ගන්න පුළුවන් දෙයක් ඒක. And all the secrets of philosophy. ඔන්න තව දෙයක් කරා. Philosophy. What is philosophy? දර්ශනය. Philosophy is something very difficult to learn. දර්ශනය ඉගෙන ගන්න මාර අමාරුයි. ලොජිකල් පැත්තක් මෙතන තියෙනවා. ගොඩක් කියවන්න ඕනි, ගොඩක් රිසර්ච් කරන්න ඕනි, ඉගෙන ගන්න අමාරුයි. මෙයා කියන්නේ මොකද්ද? දර්ශනයේ secrets. සියලු රහස් මන් දන්නවා. එහෙම කියන එක මොකද කරන්නේ? ආදරේ යුනින් වඩනෝනේ. වන්ඩ කන්ට්‍රාස්ට් කියන එක දැක්කද? මුලින්ම වතු කරන කන්ට්‍රාස්ට් අපිට නේ. යක උඹ ඔක්කොම දන්නවනේ මම අඬන්නේ ආදරේ යුනින්. ඒක ආදරේ වැඩක් නැහැ කියලා දන්නවද? බොරුවක් දන්නවද උතන? ආන්න බලන්න අපිට. All the secrets of philosophy are mine yet. අනේ දෙයනේ ඒත්. For want of a red rose. අතු රෝස මලක් ඕනේ හින්දා මගේ ජීවිතය wretched කාලකන්ණි වෙලා ගිහිල්ලානේ. wretched කියන්නේ කාලකන්ණි වෙලා සවුත් වෙලා ගිහිල්ලා. හරි. දැන් මූ හිතුවද කිව්වද? කිව්වා. නැත්තම් කුරුල්ලට හෙන්න විදියක් නැහැ. ඔය කතා කරනවා. තනියම කොහේ හරි ගහකට වාඩි වෙලා ගායන එකේ මූ කතා කරනවා. කියව ගන්න මොනොලොග් ෆෝම් එකේ තාම තියෙන්නේ. අරුත් කතා කරනවා. උත් මොනොලොග් ෆෝම් එක කියන්නේ. නැටින්ගේල්. මෙන්න සැබෑ ආදරවන්තයෙක් ඉන්නවා කියන එක. that is observatory. නේ? නිරීක්ෂණාත්මකයි මේක. දැකපු ගමන් කියන්නේ. දෙබස අහපු ගමන් කියන්නේ. මෙන්න දෙයනේ අන්තිමට මට සැබෑ ආදරවන්තයෙක් හම්බුණා. මේ මතු කරන්නේ කුරුල්ලගේ ජීවිතය. කුරුල්ලගේ රෝල් එක. part of the nightingale. Night after night have I sung of him. රයෙන් රය ගෙවෙන රයක් රයක් පාසා I sung of him. what is sung? තම ගායනා කරා. සින්දු කිව්වා. හරිනේ ඉතින් කුරුල්ලගේ ටෝන් එකනේ කුරුල්ලගේ කී එකනේ. singing is the key of the bird. him කියන්නේ කවුද? true lover. මෙතන him කියන්නේ සැබෑ ආදරවන්තයා කියන්නේ. මේ කොල්ල හම්බෙච්ච පළවෙනි පාරනේ. නේ? දකින්න පළවෙනි පාරනේ. එතන අර him කියන්නේ සැබෑ ආදරවන්තයා. though I knew not සැබෑ ආදරවන්තයා ගැන මම ගීත ගායනා කරා. මම එහෙම කෙනෙක් දැකලා තිබ්බේ නැති වුණත්. මේ කුරුල්ලයි ගීතය මේ. කොයිතරම් ලස්සන ගීතයක්ද කුරුල්ලට තියෙන්නේ. නයිටින්ගේල් ලස්සන සින්දු කියනවා. ලස්සන ගායනා කරනවා. night after night ගෙවෙන රයක් රයක් පාසා have I told this story to the stars. මං his story කයි කතාවද?
සැබෑ ආදරවන්තය කතාව. කාටද කිව්වේ? අස්තින තරුවලට මම කිව්වා. And now I see අඩේ වෙන්න මට බලන්න පුළුවන්. මට දැකලා මට හම්බෙලා යාවනේ. කොයිතරම්ද යාර. දැන් මට පේනවද මේකේ තියෙන අර මම කියද්දි මොකද පොඩ්ඩක් විතර hina වෙනවා. මුල් අවස්ථාවේ. ඒක සාකස්ටික් නේ. ඒ අර වයිල්ගේ ස්ටයිල් එකේ උගේ හැකියාවේ. This air is dark. කවුද කියන්නේ? කුරුල්ල කියන්නේ නේද? හිස් කියන්නේ කවුද? සැබෑ ආදරවන්තයද කොල්ලාද? කොල්ලා. දැන් සැබෑ ආදරවන්තය කොල්ලා වශයෙන් පෙනී ඉන්නවා මෙතන. ඒක නේද තියෙන්නේ? එයාගේ කොණ්ඩේ කළු පාටයි. as a hyacinth blossom hyacinth කියන්නේ මල් වර්ගයක්. blossom පොකුරක් මල් පොකුරක් කියන එක. hyacinth මල් පොකුරක් තරම් කළු පාට කොණ්ඩයක් නේ. lips are red. අතු පාට දෙතොල් සුදුනේ. as the rose of his desire කියන්නේ කැමැත්තනේ. එයා කැමති රෝස මලක එයා රතු රෝස මල ලිල්ලන්නේ. තරම් අතු පාට දෙතොල් යට තියෙනවා. කොල්ලගෙන මවන රූපය. And passion has made his face like pale ivory. මන්ට passion කියන වචනේ passion fruit නෙවෙයි. PASSION passion. කොමෙක තියෙන ටිකුට් එකේ තියෙනවා ඒක. කනෙක්ෂන් හොයන්න පුළුවන්. මොන කොහමද කමන්න කැමති විදිහට හොයන්න. It's better if you are single about. Daddy ආදරය. Daddy ආසාව. එහෙමද? Daddy ආසාව. බලවත් ආශාව නේ. බලවත් ආශාව නිසා ඔහුගේ මූණ පේල් වෙලා. what is pale? සුදු මෙල වෙලා ගිහිල්ලා ivory pale ivory. what is ivory? ඇත්දල. ඇත්දල තරම් සුදු පාට වෙලා ගිහිල්ලා. and Saro දුක කියන එක has set her seal upon his brow. brow කියන නලල් තලය කියන එක. ඔහුගේ නලල් තලය මත ඇගේ මුද්‍රාව තබලා කවුද? ශෝකය. Saro has set her seal. seal කියන්නේ මොකද්ද? සලකුණ මුද්‍රාව කියන එක නේ. කෙල්ලෙක් ඕනි කියලා අඬන කොල්ලෙක් නේ. දැක්කම හිතන්න පුළුවන් නේ. ශෝකී මුද්‍රාව මූණේ තියෙනවා. ඉතින් බලන්න කරන වැඩේ කතුවරයා සරෝ කියන එක her කියලා. ඒ කියන්නේ යාර ජෙන්ඩර් එකක් දීලා ජෙන්ඩරයිසින් කියලා අපි කියන්නේ. ජෙන්ඩරයිස් කරනවා කියලා කියන්නේ දැන් සරෝ කියන්නේ ෆීලින් එකක් නේ. ඒතර ඒකට දෙනවා ස්ත්‍රී පුරුෂ භාවයක් කියන එක. එයා කාන්තාවක් කරලා තියෙන කියන එක. මොනා කියන්නේ එතන අන්තිමට? නොකිය කියන්නේ මොනවාද? ගෑනු තමයි දුක දෙන්නේ කියලා නෙවෙයි කියන්නේ අන්තිමට. වැඩේ හම් වෙනවා කියලා නෙවෙයි කියන්නේ නේද? දුක දෙන්නේ ගැහණියක් කියලා මෙතන කතා කරන්නේ. ඔක අන්තිමට ඔප්පු කරනවා මෙයා. මේ ඔප්පු කරලා තමයි මේ යන්නේ නේ. ඒත් මම මේ කතා කරන දේවල් සමහර අය බරපතල කාරණා ඒවා ඒ තරම් ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ විභාගෙදී යන්න හොඳේ. The prince gives a ball tomorrow night. ඔන්න කුමාරයෙකුත් ඉන්නවා. prince. නේ. එතන මොකද මතක් කියන්නේ prince කියපු ගමන් මොන ඉෆෙක්ට් එකද? fairy tale නේ. දැන් realistic වෙන්න පුළුවන්. කුමාරයෝ ඉන්නවනේ තාම කුමාරයෙක් ඉන්නවනේ. prince charles අපි දකින්නවනේ ඉන්නවා කියලා ඉංගලන්තේ. හැබැයි කලින් නයිටින්ගල් කතා කරන්න පටන් ගත්ත ගමන් මොකක් කරලා තියෙන fairy tale එක. සුරංගනා කතා ශෛලිය යන්නේ. දැන් ඔන්න කුමාරයෙකුත් ඉන්නවා මෙතන. නේ. චරිත ගැන විදි බලන්න. මට මතක් වෙනවා prince කවුද අර prince charming මතක් වෙනවානේ. charming කුමාරයා සුරංගනා කතාවල ඉන්නේ. The prince gives a ball tomorrow night. හෙට රෑ කුමාරයා බෝල් එකක් දෙනවා. what's ball? ආලිංගන නර්තනය. බෝල් dance එකක් දැන්. බෝල් බැලේ ඩා බෝල් එකක්. ආලිංගන නටුමක් කියලා කියන්නේ වැලඳගෙන කරන නර්තනය කියන එක. couples තමයි යන්නේ ඒකට. The prince gives a ball tomorrow night. Murmured the young student. What is murmuring? මිමුණනවා තරුණ ශිෂ්‍යයා. And my love will be of the company. my love කියන්නේ මොකද්ද? මගේ ආදරවන්ති. මම ආදරය කරන කෙල්ල company එතෙන්ට එනවා. ඒ පිරිස අතරට එනවා. company කියන්නේ අසුරට එනවා කියන එක. If I bring a red rose, she will dance with me. මම රතු රෝස මලක් ගෙනාවොත් එයා මාත් එක්ක නටයි till dawn. what is dawn? අලුයම වෙනකන් නටයි මාත් එක්ක කියන්නේ. එමන් මේ බොහොම අවිහිංසක ආසාවක් නේ. කෙල්ලෙක් නටන්න තියෙන ආසාව නේ. If I bring her a red rose, I shall hold her in my arms. මං රතු රෝස මලක් ගෙනාවොත් මට පුළුවන් යාව මගේ arms අත්මත දරාගෙන ඉන්න.
දැන් දැක්කා මෙතන තියෙනවා if I bring her a red rose. If I bring her a red rose. මොකද්ද මේ? මේක repetition එකක්. ගෙනාවොත් condition නේ. That is condition. මම කීකයි කිව්වේ. This is conditional love. මේ පෙන්වන්නේ conditions. තත්ත්වයන්. කෙටි කතා කරුවා දැවැන්තව පහර ගහන සමාජයේ තියෙන දුර්වලතාවලට. ගැඹුරින් කතා කරොත් පේනවනේ. ආදරේ හැමදාම දේවල් ඉල්ලුවා, කසාදේ දේවල් ඉල්ලුවා. ඒකයි මේ කියන්නේ මේ. I shall hold her in my arms and she will lean her head upon my shoulder. What is leaning? ඔළුව නමාගෙන ඔළුව හේතු කරගෙන මගේ උරහිස් මතට එයා මත නටයි. And her hand will be clasped in mine. What is clasping? අත් පැටලෙනවා කියන එක. අත් ජෝඩු වෙනවා කියන එක. අත් අල්ල ගන්නවා කියන එක. clasping hands. මොන ලස්සන හීනියක් මවනව නේද? dreamy. ඔන්න ආයි contrasting වුණා. but අනේ මගේ අත් රතු රෝස මලක් නැහැ නේ කියලා වාටනවා. So I shall sit lonely. ඉතින් මට සිද්ධ වෙන්නේ මොකද්ද? හේ පැත්ත වෙලා වාඩිලා තනියම ඉන්න තමයි මට වෙන්නේ. එයා මගේ ගාවින් යයි. She will pass me by. She will have no heed of me. Heed කියන්නේ ගණන් ගන්නවා කියන එක. No heed කියන්නේ ගණන් ගන්න නැති. මට සලකන්නේ නැති වෙයි. මගේ හදවත විඳෙයි. My heart will break. මම කුරුලට පුල් ජොලි නේද? Here indeed the true love ඔඩේ වෙන්න සැබෑ ආදරවන්තයෙක් ඉන්නවා නේ. බලන්න පුතේ. කරව වැඩේ වන්න මෙයා. කලින් දවස තුල මොනා කියන්නේ යා? Here indeed නකද ඔයගොල්ලෝ ඒක? Here at last the true lover. Here indeed the true lover. තර අරයන් වලින් කියනවා a true lover ආදරවන්තයෙක්. අඩේ මෙන්න සැබෑම ආදරවන්තයා ඉන්නවා. ආයෙ වෙනින් කවුරුත් නැහැ. මෙයා තමයි මම ගායනා කරපු ආදරවන්තයා කියන එකනේ. මම එක ආටිකල් එකකින් ද එක වෙනස් කිරීම තුලින් මතු කරන ඉෆෙක්ට් එක බලන්න. Here indeed the true lover said the nightingale, what I sing of he suffers. බලන්න වෙනස කියන එක. මම සතුටින් ගායනා කරපු දේ මම ආදරය ගැන කොයිතරම් සතුටින් ගායනා කරාද he suffers. ඔහු වේදනා විඳිනවා කියන එක. What is joy to me? මට සතුටක් වුණු දේ ඔහුට දුකක් වේදනාවක් pain වේදනාවක්. මම හොඳයි කියපු දේ ඔහු විඳවනවා. මට සතුටක් ඔහුට වේදනාවක්. බාන නිගමනය අපි කන්ක්ලූෂන් එක කරනවා එතන. ආදරය කියන්නේ මාර දෙයක් නේද? Surely love is a wonderful thing. ආදරය කියන්නේ බොහොම සුන්දර දෙයක් වෙනවා. ඇයි? කෙනෙකුට සතුටක්, කෙනෙකුට දුකක්. බලන්න. දෙපැත්ත හිතා ගන්න බෑ. දෙපැත්තේ උරු දෙකේ ණයෙක් වගේ එතකොට. It is more precious than emeralds. Emeralds කියන්නේ මණික් වර්ගයක් නේ. many precious කියන්නේ crystal එකක් නේ. emerald crystals වටිනවා. dear කියන්නේ expensive කියන එක. මිල වැඩි කියන එක. fine opals manic කියන එක. emeralds and opals are precious stones. මණික් ගල් වශයෙන් තමයි ගන්න අපි. Pearls and pomegranates cannot buy it. Pearls කියන්නේ මොනවද? මුතුවට. මුතු වලට මුතු දීලා මේක ගන්න බෑ. ඊට පස්සේ එනවා ගැටලුවක්. මට pomegranates. දෙලුන් නේද? ඉතින් දෙලුන් දීලා ආදරේ ගන්න ඕනේ. ඇයි pomegranate? ඒක pomegranate කියන්නේ ආහාරයක් නේ. ඉතින් ඇයි pomegranate කියන එක දීලා මිනිස්සු ගන්න යන්නේ? තන්න බලන්න. pomegranate එක ගත්තම ඇතුලේ මොන වගේද තියෙන්නේ? මොන කුඩා ඇට තියෙනවා. there are small tiny seeds. Which color? Red color. Shiny. Symbolizing what? ඒ දැක්ක මතක් වෙන්නේ මොකද්ද? පිඟානකට දාලා දෙනුම් ගැටයක් හමුලා මතක් වෙන්නේ.
මැණික් වගේනේ. ඒවා මැණික් වගේ දියමන්ති වගේ මතක් කියන්නේ. දැන් මේ කුරුල්ලගේ දෘෂ්ටි කෝණය බලන්නකෝ. ඌ පොමග්‍රනේට් වලට ආසයි. උන් කනවා මේවා නේ. රූට් එක වටින දෙයක් කුරුල්ලට. මේක සිම්බලයිස් කරන අනිත් පැත්තේ මැණික් වගේ දෙයක් වටිනාකමක් පෙන්වනවා. කුරුල්ලට වටින පොමග්‍රනේට්ස් කියන එක. දෙලුම් කැල්ලක් දීලා මට ගන්න බැරි ආදරයක් නෙවෙයි කියලා මේ කියන්නේ. එතකොට ඇන්ටි ක්ලයිමැක්සින් යන්නේ එමරල්ඩ්ස් කියන එක වටිනාම දේ. ඕපස් ඊට වඩා වටිනා කමෙන් අඩුයි. පර්ල්ස් තවත් අඩුයි. පොමග්‍රනේට්ස් අඩුම අඩුයි නේ. ඉතින් එමරල්ඩ්ස් ඉල ගන්නත් බෑ. දෙලුම්කට ඇදලා ගන්නත් බැරි ආදරයක් මේක. බයිට් මිලට ගන්න බෑ කියලා මේ කියන්නේ. Notice it set forth in the marketplace. Set forth කියන්නේ ස්ථාපනය කරලා තියෙනවා. විකුණන්න ප්‍රදර්ශනය කරලා තියෙනවා. එහෙමත් නැල්ලු. marketplace එකේ විකුණන්නත් නැල්ලු ආදරේ. It may not be purchased of the merchants. වෙලෙන්දේ ගාවට ගිහිල්ලා සල්ලි වලට ආදරේ ගන්නත් බෑ. ඉතින් ආදරය කියන එකේ ලක්ෂණ නෙමෙයි කතා කරන්නේ. ඒක විකුණන දෙයක් නෙවෙයි ආදරය කියන්නේ. No, can it be weight? ඒක වර කිරන්න බෑ ආදරේ. Out in the balance for gold. What is balance for gold? Balance for gold. Balance කියන්නේ මොකද්ද? තරාදිය. balance කියන්නේ තරාදිය. ඔබ දැකලා තියෙන කඩේ ගියාම රතු ලුණු කිරන, අරතාපල් කිරන තරාදිය. කිලෝ එකේ පඩියක් දෙහ පැත්තට දාලා කිරනවා 500. රත්තරන් කිරන තරාදිය දැකලා තියෙනවද? රත්තරන් කිලෝ ගණන් මනින්න බෑනේ. මාලයක් හදන්න ගියාම ඔය පොඩ්ඩයිනේ මනින්නේ අපි ග්‍රෑම් දශම ගණන් මනින්නේ. ඒකට ඒක මයිනස් ස්කේල් එකක්. සුළු තරාදියක් කියලා අපි කියන්නේ. ඒකෙන් සුළු දෙයක් මනින්න පුළුවන්. හැබැයි ආදරයකින් මනින්නත් බෑ. ඒ තරම් සුළු තරාදියකින් පවා ආදරෙ මනින්නේ බෑ. ලොකු තරාදියට කොහොමවත් අහු වෙන්නේ නැහැ ආදරය කියන එක. ඔව්. එතන ඇන්ටි ක්ලයිමැක්ස් නෑ. මෙතන ඉෆෙක්ට් එකක් තියෙනවා. balance of gold කිව්වම ආදරය ඒ තරම් සූක්ෂම දෙයක් කියලා කියන්නේ. Something very minute කියන එක. රන්තරාදියෙන් පවා මනින්න බැරි ආදරයක් නෙමෙයි කතා කරන්නේ. Okay. Forwarding. අච්චුපත පොඩ්ඩක් තියෙනවා නම් ගන්න මට මතක හැටියට මේකේ දෙබසක් දෙකක් නැහැ. අච්චුපත කියන්නේ මේ ඉස්කෝලේ දිනු අච්චුපත දුන්නොත් එහෙම හිතන්නේ මෙතන එක දෙබසක් කර මොකක්ද විශ්සලා තියෙනවා මේකේ. The musicians will sit in their gallery. Musicians ලා වාඩි වෙලා ඉඳී ඒගොල්ලන් gallery එකේ ඔවුන්ගිට වෙන් කරලා තියෙන gallery ආසන පේලිය. Said the young student තරුණ ළමයා කියනවා and play ඔවුන් වාදනය කරයි upon the string instruments. What are string instruments? Then violin is a string instrument. නේ? තත් බාණ්ඩ නේද ඒකට කියන්නේ තත් තියෙන බාණ්ඩ. And my love will dance to the sound of the harp and the violin. Harp and violin are musical instruments. Harp එකේ හඬට violin එකේ හඬට මගේ ආදරය නටයි. නේ? ඒ ආදරවන්තිය නටයි. She will dance so lightly. මේ මවන දැක්කද රූපේ මවා ගන්න හැටි. අනාගතයේ දකින්න විදිය මෙයා. කොයිතරම් සැහැල්ලුවෙන් නටයිද. That her feet will not touch the floor. ඒකේ දෙපා සම්පූර්ණයෙන් පොළවේ ගෑවෙන්නේ නැති වෙයි. ඇඟිලි උස්සලා නටයි. මොන ලස්සන කෙල්ලෙක් මවනවන්නේ. ලස්සන සුන්දර දර්ශනයක් මවනවා. And the courtiers in their gay dresses who are courteous. අනවන courteous කියන වචනේ. gay dresses කියලා කියන්නේ ලස්සන කියන එකනේ. ආදරණීය COURT coat කියන එක එකෙන් තමයි හැදෙන්නේ. තිබද?